ළමයි විශේෂ පණිවිඩයක් කියන්න ආවේ වැඩ යන අතරතුර මේක හොඳට අහගන්න. අහගන්න කලින් මම මේ දාන වීඩියෝ ක්ලිප්ස් ටික ඉස්සෙල්ලා බලලා ඉන්නකෝ. මම මේ ඔයගොල්ලන්ට දැන් පෙන්නන්නේ මම නොමිලයේ මගේ හෙයා ඔයිල් එක ලබා දීපු හිසකේ පිළිබඳව ප්‍රශ්න තියෙන පිරිසක්. ඉතින් මෙතන ඉන්නවා තුවාල තියෙන රෝගීන් සහ කැන්සර් ලෙඩේට බෙහෙත් ගත්තාම ඒකේ තියෙන ඒ බෙහෙත් වල තියෙන සැරට කොණ්ඩේ යනවනේ. ඉතින් ඒ වගේ රෝගීන් ඉන්නවා, උදුගොව්ව කාපු රෝගීන් ඉන්නවා. ඉතින් මේ රෝගීන්ට දැන් මං මාසයක් විතර පමණ කාලයක් වෙනවා මේ හෙයා ඔයිල් එක දීලා. දැන් ගොඩාක් දුරට ඒගොල්ලන්ගේ ඒ රෝගය හොඳ වෙමින් පවතිනවා. මට හොඳ වුණාට පස්සෙත් වීඩියෝස් ෆොටෝස් එවන්නම් කිව්වා. මං ඉදිරියේදීත් ඕගොල්ලන්ට පෙන්නන්න දාන්නම්. ඉතින් මේ තියෙන්නේ සුදු කබර රෝගයෙන් පීඩා විඳින දරුවෙක්. ඉතින් එයාටත් මං නොමිලේම යවුවා මගේ හෙයා ඔයිල් එක. මේ තියෙන්නේ එයා ඒක ගාලා දැන් එයාට යවලා සති 3ක් වගේ වෙනවා. ඉතින් දැන් මේ කැලලි ලා පාටට හැරිලා තියෙනවා කියලා මට කිව්වා. ඉතින් මේ වගේ රෝග තියෙන හැමෝම මට මැසේජ් එකක් දාන්න, මං එයාලට නොමිලයේ මගේ හෙයා ඔයිල් එක ලබා දෙනවා තෝරාගත්ත පිරිසකට. තෝරාගත්ත ප්‍රමාණයකට සහ තෝරාගත්ත පිරිසකට මම මගේ හෙයා ඔයිල් එක නොමිලේ ලබා දෙනවා. දැන් ඔයගොල්ලන් දැක්කනේ වීඩියෝ ක්ලිප්ස් ටික. ඒ හිටියේ මම නොමිලේ මගේ හෙයා ඔයිල් එක ලබා දෙන රෝගීන් පිරිසක්. ඒ කියන්නේ උදුගොව්ව කාපු කට්ටිය දැක්කා, ඔයගොල්ලෝ සුදු කබර රෝගීන් ගොදුරු වෙච්ච කට්ටිය දැක්කා, ඒ වගේම හොඳ කරන්න බැරි තුවාල තියෙන කට්ටිය දැක්කා, ඒ වගේම තව මම මෙතෙන්ට දාපු නැති කට්ටිය ඉන්නවා, පිළිකා රෝගීන්ගේ කොණ්ඩේ ගියපු කට්ටියට. ඒ හැම කෙනාටම මම නොමිලේ මගේ හෙයා ඔයිල් එක ලබා දීලා තියෙනවා. ඒගොල්ලෝ සුවපත් වෙලත් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ටත් ඒ වගේ හොඳ කරන්න බැරි තුවාල තියෙනවා නම්, සුදු කබර රෝගීන් ඉන්නවා නම්, උදුගොව්ව කාලා තියෙනවා නම්, පිළිකා රෝගීන්, බෙහෙත් කරන්න සල්ලි නැති, බෙහෙත් ගන්න සල්ලි නැති පිළිකා රෝගීන් ඉන්නවා නම් කොණ්ඩේ ගියපු එන්න ඒ කට්ටිය මට මම මේ දාන ෆෝන් නම්බර් එකට මට WhatsApp message එකක් දාන්න, එයාලගේ පින්තූරයකුත් එක්ක මට දාන්න. මම ඒගොල්ලන්ට ජීවිත කාලෙටම නොමිලේ හෙයා ඔයිල් ලබා දෙනවා. එන්න ඒක මං කරන්නේ මගේ හදවතින්මයි, මගේ සතුට වෙනුවෙන්. ඉතින් ඒ වගේ හොඳ කරන්න බැරි රෝගියෙක් ඉන්නවා නම් මට අනිවාර්යයෙන්ම කෝල් කරන්න. මම ෆෝන් එක ආන්සර් කරේ නැත්තම් මෙන්න මේ දාන නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඔයාගේ පින්තූරෙකුයි ඒ රෝගී තත්ත්වය තිබෙන ස්ථානයේ ෆොටෝසුයි ඒ ටික දාලා තියන්න. මං ඔයගලන්ට නොමිලේම ඔයාගේ ගෙදරටම මගේ හෙයා ඔයිල් එක ලබලා දෙනවා. ඉතින් ඒ පණිවිඩය කියන්න තමයි මට ඕනකම තිබ්බේ. දැන් ආයිත් යමු වැඩවලට.